හායි අද මම ඔයාලට පෙන්වන්න යන්නේ දෙලුම් පැලයක් පෝච්චියක සිටුවා ගන්න ආකාරය. ඉතින් මම ඒ සඳහා මධ්‍යම ප්‍රමාණයේ ප්ලාස්ටික් පෝච්චියක්, හට්ටි කබර කිහිපයක්, කොම්පෝස්ට් පොහොර සහ මතු පිටපස් කවලම් කරලා පස් මාධ්‍ය සකසාගත්ත පස් මාධ්‍ය ටික, දෙලුම් පැලයක් සහ පොල් බෙල්ලකින් ඉවත් කරගත්ත පොල් කොහු ටිකක් භාවිතා කරනවා. මුලින්ම ප්ලාස්ටික් පෝච්චියට මේ හට්ටි පොඩියට කඩාගත්ත හට්ටි කැබලි ටික අඩියට අතුර ගන්නවා. එහෙම කරන්නේ ජල වහනය සාර්ථකව සිද්ධ වෙන්න ඕන නිසා. ඊට පස්සේ ඒ හට්ටි කැබලි ටික උඩින් කාර්යක්ෂමව ජල වහනය සිදු කිරීම සඳහා මේ පොල් කොසු ටික අතුර ගන්නවා. ඊට පස්සේ කොම්පෝස්ට් පොහොර මේක මතු පිටපස් සහ කොම්පෝස්ට් එකතු කරලා එකට එක මිශ්‍ර කරලා හදාගත්ත පස් මාධ්‍ය ඒ පස් ටික මේ පෝච්චියට එකතු කරගන්නවා. පෝච්චියෙන් අඩක් විතර පස් වලින් පුරවගෙන දෙලුම් පැලය පෝච්චියෙන් තියාගන්න ඕනි. පෝච්චියෙන් තියලා දෙලුම් පැලේ උසතෙක් දෙලුම් පැලය පොට් එකේ හිටවලා තියෙන පස් මට්ටම තෙක් පස් පුරව ගන්න ඕනේ. පස් පුරවලා ඊට වැඩි උඩට පුරවන්න එපා. චුට්ටක් උඩට පිරුණට කමන්නේ. වතුර දැම්මට පස්සේ මේකේ නැවතත් පොඩ්ඩක් පස් ටික යට යන නිසා සාමාන්‍යයෙන් මේ රූපරාමයේ පෙනෙන ප්‍රමාණයට පමණ පස් පුරවලා මේකට පෝච්චිය පිරෙනකන් ජලය වත් කරගන්න ඕනි. වැඩි ජලය ටික යටින් බැහැලා යනවා මේ ප්ලාස්ටික් පෝච්චිය සිදුරු කරලා තියෙන්නේ. ඉතින් මේ දෙලුම් පැලේ ඉදිරියට කප්පාදු කරන ආකාරය, පොහොර යොදන ආකාරය සහ සියලුම කටයුතු ඉදිරි වීඩියෝ වලින් ඔබට මම රැගෙන එන්නම්. ඉතින් පේජ් එක ෆලෝ කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. බොහොම ස්තුතියි.